මාත් එක්ක එකතු වෙන ඔයාලා මගේ channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ළඟට ගෙන්න ගන්න subscribe button එකට එහා පැත්තෙන් තියෙන notification bell එකත් click කරන්න. මම මේ සඳහා යොදාගන්නේ මිලිමීටර් 2.5 කටුව. මුලින්ම මැජික් රින් එකක් හදාගන්න. මැජික් රින් එකට දෙපට පිරවිලි 6ක් ගොතා ගන්න. ඊළඟට අපි මාක එකක් තියාගන්න ඕන. ඊළඟට දෙවෙනි වටය දෙපට පිරවිලි 1කට 2 ගානේ ගොතා ගන්න ඕන දෙවෙනි වටය. මේ විදිහට දෙපට පිරවිලි 1කට 2 ගානේ දෙවෙනි වටය ගොතාගෙන ඊළඟට අපි මාක එක තියාගෙන තුන්වෙනි වටේ මුලින්ම අපි වැඩි කිරීමක් කරගන්නවා. දෙපට පිරවිලි 2ක් ගොතනවා එකම තැනට. ඊළඟට දෙපට පිරවිලි 1යි. දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි 1යි මේ රටාව 3 වතාවක් ගොතා ගන්න. දැන් දෙවතාවක් ගොතා ගත්තා. තුන්වෙනි වතාව දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි 1යි. ඒ රටාව අපි 3 වතාවක් ගොතා ගත්තා. ඊළඟට අපි දෙපට පිරවිලි 1කට 1 ගානේ 6ක් ගොතා ගන්නවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි. මේ විදිහට දැන් අපි තුන්වෙනි වටේ ගොතා ගත්තා. ඊළඟට හතරවෙනි වටය. හතරවෙනි වටය දෙපට පිරවිලි මුලින්ම 2ක් ගොතා ගන්නවා. දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි 1යි. මේ රටාව 6 වතාවක් ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි 1යි දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි 1යි. මේ රටාව 6 වතාවක් ගොතා ගන්න ඕන. 2යි 3යි 4යි 5යි 6යි. මේ විදිහට හතරවෙනි වටය දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි 1යි ඒ රටාවට 6 වතාවක් ගොතා ගත්තට පස්සේ ඊළඟට අපි අවසානයේ දෙපට පිරවිලි 1කට 1 ගානේ 3ක් ගොතනවා. 1යි 2යි 3යි. ඊළඟට පස්වෙනි වටය. පස්වෙනි වටේ අපි දෙපට පිරවිලි 1කට 1 ගානේ එක වටයක් ගොතා ගන්නවා. මේ විදිහට පස්වෙනි වටේ දෙපට පිරවිලි 1කට 1 ගානේ ගොතා ගත්තට පස්සේ ඊළඟට 6 වෙනි වටේ අපි මුලින්ම දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා. මේ විදිහට අපි 6 වතාවක් ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා. ඒ වගේ 6ක් ගොතා ගන්න ඕන. 2යි 3යි 4යි 5යි 6යි. දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා. ඒ රටාවෙන් අපි 6 වතාවක් ගොතාගෙන ඊළඟට දෙපට පිරවිලි 1කට 1 ගානේ 9ක් ගොතනවා අපි අවසානය වෙනකන්.
2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි මේ විදිහට ඊළඟට 7 වෙනි වටය. 7 වෙනි වටේ අපි මුලින්ම දෙපට පිරවිලි එකක් ගොතනවා. මේ විදිහට මුලින්ම දෙපට පිරවිලි එකක් ගොතනවා. ඊළඟට දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. දෙපට පිරවිලි එකක් ගොතනවා. ඊළඟට දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. ඊළඟට අපි අවසාන වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ 12ක් ගොතා ගන්නවා. මේ විදිහට අවසාන වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ 12ක් ගොතා ගත්තා. ඊළඟට 8 වෙනි වටේ අපි දෙපට පිරවිලි එකකට එක ගානේ එක වටයක් ගොතා ගන්න ඕන. මේ විදිහට 8 වෙනි වටේ දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ ඊළඟ 9 වෙනි වටේ මුලින්ම දෙපට පිරවිලි 9 වෙනි වටේ මුලින්ම දෙපට පිරවිලි එකකට එක ගානේ 8ක් ගොතනවා. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ 8ක් ගොතා ගත්තට පස්සේ ඊළඟට අපි වැඩි කිරීම් 3ක් කරගන්නවා. දෙපට පිරවිලි එකකට දෙක ගානේ 3 වතාවක් ගොතා ගන්නවා. 1යි 2යි ඊළඟට 3යි. දෙපට පිරවිලි එකකට දෙක ගානේ 3 වතාවක් ගොතා ගත්තා. ඊළඟට දෙපට පිරවිලි එකකට එක ගානේ 3ක් ගොතා ගන්නවා. මෙතන දෙපට පිරවිලි එකකට දෙක ගානේ 3 වතාවක් ගොතා ගත්තා. ඊළඟට අවසානයේ දෙපට පිරවිලි එකකට එක ගානේ 3 වතාවක් ගොතා ගන්නවා. 1යි 2යි 3යි. දෙපට පිරවිලි එකකට එක ගානේ 3ක් අවසාන වෙනකන් ගොතා ගත්තා. මෙතන අපි දෙපට පිරවිලි එකකට දෙක ගානේ 3 වතාවක් ගොතා ගත්තා. ඊළඟට අපි බලමු 10 වෙනි වටය. 10 වෙනි වටේ අපි දෙපට පිරවිලි එකකට එක ගානේ එක වටයක් ගොතා ගන්න ඕන. මේ විදිහට 10 වෙනි වටේ දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ එක වටයක් ඊළඟට 11 වෙනි වටේ මුලින්ම දෙපට පිරවිලි එකකට එක ගානේ 3ක් ගොතනවා. 1යි 2යි 3යි. ඊළඟට දෙපට පිරවිලි දෙකක් එකම තැනට දෙපට පිරවිලි දෙකක් ගොතනවා. ඊළඟට දෙපට පිරවිලි එකකට එක ගානේ 6ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඊළඟට දෙපට පිරවිලි එකකට දෙක ගානේ 3 වතාවක් ගොතා ගන්න. එකකට දෙක ගානේ 1යි 2යි 3යි. ඊළඟට අවසානයේ වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ 4ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි. මේ විදිහට දැන් අපි ඔළුව කොටස ගොතලා ඉවරයි. නූල දිගට තියලා කපා ගන්න. මේ තියෙන්නේ ඔළුව කොටස. මේ විදිහට අපිට මෙතනට හොට මේ ඇඟ පිටිපස ඔළුව පිටිපස්සේ
ඇඟට සම්බන්ධ වෙනවා මේ විදිහට. මේ කොටස මෙතන හොටේ ඉන්නේ. ඔයාලට මේ අඩු කිරීම කරපු තැන උලක් වගේ ඇවිල්ලා ඇති. අන්න එතනට තමයි හොටේ ඉන්නේ. මේ ඔළුව පිටුපස මේ කොටස අපි ඇඟට සම්බන්ධ කරගන්නවා. දැන් අපි බලමු ඇඟ කොටස ගොතාගන්නේ කොහොමද කියලා. ඇඟ කොටස ගොතා ගන්න මුලින්ම මැජික් රින් එකට දෙපට පිරවිලි 6ක් ගොතා ගන්න. ඊළඟට දෙවෙනි වටේ දෙපට පිරවිලි එකකට 2 ගානේ ගොතා ගන්න ඕන. අපි මුලින් ගොතාගත්ත දෙපට පිරවිලි 6ට එකකට 2 ගානේ ගොතා ගන්න. මාක් එකක් තියාගන්න හැම වෙලේම. ඊළඟට තුන්වෙනි වටය. දෙපට පිරවිලි 2යි. ඊළඟට දෙපට පිරවිලි 1යි. දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි 1යි. මේ රටාවට තුන්වෙනි වටේ ගොතා ගන්න. මේ විදිහට අපි තුන්වෙනි වටය ගොතා ගත්තට පස්සේ ඊළඟට හතරවෙනි වටය මුලින්ම දෙපට පිරවිලි 2යි එකම තැනට ඊළඟට දෙපට පිරවිලි 1යි ඊළඟ දන් වලට දෙපට පිරවිලි 1යි දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි 1යි දෙපට පිරවිලි 1යි මේ රටාවට හතරවෙනි වටය ගොතා ගන්න. මේ විදිහට හතරවෙනි වටය ගොතා ගත්තට පස්සේ ඊළඟට පස්වෙනි වටය මුලින්ම දෙපට පිරවිලි 2යි එකම දන් වලට දෙපට පිරවිලි 2යි ඊළඟට දෙපට පිරවිලි එකකට එක ගානේ 5යි. මේ විදිහට දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි එකකට එක ගානේ 5යි. ඒ රටාවට අපි මේ පස්වෙනි වටේ ගොතා ගන්න ඕන. මේ විදිහට දෙපට පිරවිලි 2යි දෙපට පිරවිලි එකකට එක ගානේ 5යි. ඒ රටාවට පස්වෙනි වටේ ගොතා ගත්තට පස්සේ මෙතන ඉඳලා දෙපට පිරවිලි එකකට එක ගානේ වට 11ක් ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි එකකට එක ගානේ වට 11ක් ගොතා ගන්න. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ වට 11ක් ගොතා ගත්තට පස්සේ ඊළඟට අපි මුලින්ම දෙපට පිරවිලි 5ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි 5යි දෙපට පිරවිලි එකකට එක ගානේ 5ක් ගොතනවා. ඊළඟට දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා. ඊළඟ දම් වලට දෙපට පිරවිලි 2ක් එකම දම් වලට ආපහු දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා. ඊළඟ දම් වලට දෙපට පිරවිලි 2ක් එකම දම් වලට ඊළඟට අපි අවසානය වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්න ඕන 17ක්. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ අවසාන වෙනකන් 17ක් ගොතා ගත්තා. ඊළඟට ඊළඟ වටය දෙපට පිරවිලි එකකට එක ගානේ 4ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි ඊළඟට දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා. දෙපට පිරවිලි එකකට එක ගානේ 4යි ඊළඟට දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා. මේ රටාව අපි 4 වතාවක් ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි එකකට එක ගානේ 4යි ඊළඟට දෙපට පිරවිලි 2ක් එකට එකතු කරනවා.
මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ 4යි දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරන ඒ රටාව 4 වතාවක් ගුතා ගත්තට පස්සේ ඊළඟට දෙපට පිරවිලි එකකට එක ගානේ 4ක් ගුතනවා අවසානය වෙනකම්. ඊළඟට අපි ඊළඟ වටේ දෙපට පිරවිලි එකකට එක ගානේ එක වටයක් ගොතා ගන්න ඕන. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ එක වටයක් ගොතා ගත්තට පස්සේ ඊළඟට 15 වෙනි වටය දෙපට පිරවිලි එකකට එක ගානේ 4ක් ගොතා ගන්නවා. ඊළඟට දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. දෙපට පිරවිලි එකකට එක ගානේ 4යි දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. ඒ රටාවට අපි මේ වටේ ගොතා ගන්න ඕන. මේ විදිහට 15 වෙනි වටේ ගොතා ගත්තට පස්සේ දෙපට පිරවිලි එකකට එක ගානේ 4යි දෙපට පිරවිලි දෙකක් එකට එකතු වෙනවා. ඒ රටාවට ගොතා ගත්තට පස්සේ ඊළඟට අපි දෙපට පිරවිලි එකකට එක ගානේ එක වටයක් ගොතා ගන්නවා. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ එක වටයක් ගොතා ගත්තට පස්සේ ඊළඟට 17 වෙනි වටය මුලින්ම දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. ඊළඟට දෙපට පිරවිලි එකකට එක ගානේ 3යි. මේ රටාව 3 වතාවක් ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. දෙපට පිරවිලි එකකට එක ගානේ 3යි. ඊළඟට අවසාන වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ 5ක් ගොතා ගන්නවා. දාහත් වෙනි වටේ ගොතලා මේ විදිහට පැඩින් පුරව ගත්තට පස්සේ ඊළඟට 18 වෙනි වටේ දෙපට පිරවිලි එකකට එක ගානේ 3ක් ගොතනවා මුලින්ම. ඊළඟට දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. මේ රටාව දෙවතාවක් ගොතා ගන්න ඕන. දැන් අපි එකපාරක් ගොතා ගත්තා. තව වතාවක් ගොතා ගන්න ඕන. ඊළඟට අවසානයේ වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ 7ක් ගොතා ගන්න. ඊළඟට 19 වෙනි වටය දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. ඊළඟට දෙපට පිරවිලි එකකට එක ගානේ 3යි. මේ රටාවට වටේම ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. දෙපට පිරවිලි එකකට එක ගානේ 3යි. ඊළඟට 20 වෙනි වටය දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. ඊළඟට දෙපට පිරවිලි එකකට එක ගානේ 2යි. දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. දෙපට පිරවිලි එකකට එක ගානේ
2යි. මේ රටාවට මේ වටේ ගොතා ගන්න. ඔයාලා ගොතන ගමන් පැඩින් පුරව ගන්න අඩු කොටස් වලට. ඊළඟට 21 වෙනි වටය දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. ඊළඟට දෙපට පිරවිලි 1යි. ඒ රටාවට අපි 21 වෙනි වටය ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි දෙකක් එකට එකතු කරනවා. දෙපට පිරවිලි 1යි. මේ විදිහට 21 වෙනි වටේ ගොතා ගත්තට පස්සේ අපි මෙන්න මෙහෙම නමලා අපි දෙපට පිරවිලි 4ක් ගොතා ගන්න ඕන. මේ කොටස් දෙකම අල්ලලා දෙපට පිරවිලි 4ක් ගොතා ගන්න ඕන. මේ විදිහට දෙපට පිරවිලි 4ක් ගොතා ගත්තට පස්සේ ආපහු අපි දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවලා ආපහු අපි දෙපට පිරවිලි 4ක් ගොතා ගන්නවා. මේ විදිහට ඊළඟට දම්වැල් 5ක් ගොතනවා. දම්වැල් 5ක් ගොතලා අනිත් පැත්ත හරව ගන්න. ඊළඟට එතනටම දැන් අපි පටු වටේ දෙපාරක් නූල පටලනවා ට්‍රිබල් ක්‍රොෂේ වලට. ආපහු දෙපාරක් පටලනවා ඩබල් ට්‍රිබල් ක්‍රොෂේ වලට. මේ විදිහට කටු වටේ 4 වතාවක් පටලන්න. 1යි 2යි 3යි 4යි. 4 වතාවක් පටලලා අපි එතන දම්වැල් 5 ගොතපු තැනටම කටුව දාලා නූල ඇදලා අර ගන්නවා. ඊළඟට ලූප් දෙකක් අයින් කර ගන්නවා. ආපහු ලූප් දෙකක් අයින් කරනවා. ආපහු ලූප් දෙකක් අයින් කරනවා. ආපහු ලූප් දෙකක් අයින් කරනවා. අවසාන ලූප් දෙක අයින් කරනවා. ආපහු මේ විදිහට අපි 4 වතාවක් ගොතා ගන්න ඕන. මේ විදිහට 1යි 2යි 3යි 4ක් ගෙතුවට පස්සේ අපි ඊළඟට දම්වැල් 5ක් ගොතනවා. දම්වැල් 5ක් ගොතලා එතනටම අපි දෙපට පිරවිල්ලක් ගොතනවා. ඒ දම්වැලටම ඊළඟට අපි ඊළඟ දම්වැලට යනවා දෙපට පිරවිල්ලකින් දම්වැල් 5ක් ගොතනවා. ඒ දම්වැලටම අපි මේ විදිහටම ගොතා ගන්න ඕනේ. මේ වගේ 4ක් ගොතනවා. ඊළඟට දම්වැල් 5ක් ගොතලා දෙපට පිරවිලි එකක් ගොතනවා. ඊළඟට අපි ඒ විදිහට මේ දම්වැල් 4ටම ගොතා ගන්න ඕන. මේ තියෙන්නේ මේ විදිහට මම දම්වැල් 4ටම ඒ කොටස් ටික ගොතා ගත්තට පස්සේ දැන් මේ ටික ඔයාලට මේ විදිහට එකට තියලා මහ ගන්න උනත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට දෙකක් පේන විදිහට මේ විදිහට මහ ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා කැමති ක්‍රමයක් ඔයාලට මේ විදිහට තියාගන්න ඕන කියලා හිතෙනවා මේ විදිහට උනත් තියාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට
එකතු කරලා ටිකක් මුංගක් ඇදලා මහ ගන්න උනත් පුළුවන්. මේ විදිහට ඇඟ කොටස ගොතා ගත්තට පස්සේ අපි මේ පිහාටුව ගොතා ගන්න ඕන. මේ විදිහට දැන් මම එක පිහාටුවක් ගොතාගෙන තියෙනවා. අපි බලමු මේ පැත්තේ පිහාටුව ගොතාගන්නේ කොහොමද කියලා. මුලින්ම දම්වැල් 7ක් ගොතා ගන්න. දම්වැල් 7ක් ගොතාගෙන දෙවෙනි දම්වැලට දෙපට පිරවිලි 1යි. ඊළඟ දම්වැලට භාග තුම්පට පිරවිලි 1යි. ඊළඟ දම්වැලට තුම්පට පිරවිලි 3යි. ඊළඟ දම්වැලට තුම්පට පිරවිලි 3යි එකම දම්වැලට. ඊළඟ දම්වැලටත් තුම්පට පිරවිලි 3යි. ඊළඟ දම්වැලට භාග තුම්පට පිරවිලි 1යි. අවසාන දම්වැලට දෙපට පිරවිලි 1යි. මේ විදිහට ඊළඟට අපි දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවලා දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ ආපහු දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවලා අපි මේ වගේ තව පේලි දෙකක් ගොතා ගන්න. දෙපට පිරවිලි එකකට එක ගානේ පේලි දෙකක් ගොතා ගන්නවා. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ පේලි දෙකක් ගොතා ගත්තට පස්සේ අපි මුලිනුත් දෙපට පිරවිලි පේලියක් ගොතා ගත්ත ඔක්කොම පේලි 3යි. ඊළඟට දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවනවා. පළවෙනි පිරවිල්ලට දෙපට පිරවිලි 1යි. ඊළඟට භාග තුම්පට පිරවිලි 1යි. ඊළඟට තුම්පට පිරවිලි 1යි. ඊළඟට ඉදිරියෙන් තියෙන දම්වැල් 4ට තුම්පට පිරවිලි එකකට 3 ගානේ ගොතා ගන්න ඕනේ. ඉදිරියෙන් තියෙන දම්වැල් 4ට තුම්පට පිරවිලි එකකට 3 ගානේ ගොතා ගන්න. මේ විදිහට තුම්පට පිරවිලි එකකට 3 ගානේ අපි දම්වැල් 4ට ගොතා ගත්තට පස්සේ ඊළඟ දම්වැලට තුම්පට පිරවිලි 1යි. ඊළඟ දම්වැලට භාග තුම්පට පිරවිලි 1යි. අවසාන දම්වැලට දෙපට පිරවිලි 1යි. මේ විදිහට අපි ගොතා ගත්තට පස්සේ අනිත් පැත්ත හරවලා දම්වැල් 6ක් ගොතනවා. දම්වැල් 6ක් ගොතලා අපි දෙවෙනි දම්වැලේ ඉඳන් දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ අපි මෙතන පිරවිල්ල මග ඇරලා ඊළඟ පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ඊළඟට අපි ඊළඟ පිරවිල්ලට යනවා ස්ලිප් ස්ටිච් එකකින්. දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවගෙන අපි
දැන් මේ ගොතාගත්ත දෙපට පිරවිලි ටිකට දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්න ඕන. මේ විදිහට අවසාන පිරවිල්ල වෙනකම් අපි දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතාගෙන දම්වැල් 3ක් ගොතනවා. දම්වැල් 3ක් ගොතලා අනිත් පැත්ත හරවලා අපි දෙවෙනි දම්වැලේ ඉඳන් ආපහු දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතාගෙන එනවා. ඊළඟට එක පිරවිල්ලක් මගහරනවා. ඊළඟ පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ඊට පස්සේ ඊළඟ පේලිය ගොතන්න අපි ඊළඟ පිරවිල්ලට යනවා ස්ලිප් ස්ටිච් එකකින්. දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවලා දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. මේ විදිහට අවසාන වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ දම්වැල් 3ක් ගොතනවා. අනිත් පැත්ත හරව ගන්නවා. දෙවෙනි දම්වැලට දෙපට පිරවිලි එකක් ගොතලා ඊළඟට අපි දෙපට පිරවිලි එකකට එක ගානේ දිගටම ගොතා ගන්නවා. හැම පේලියක්ම මේ විදිහමයි. දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. ඊළඟට දම්වැල් 3ක් ගොතලා දෙවෙනි දම්වැලේ ඉඳන් පටන්ගෙන අපි ආවපහු මේ පැත්තට දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. ඊළඟට මෙතන පිරවිල්ලක් මගහැරලා ඊළඟ පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ඊළඟ පේලිය ගොතන්න අපි ආපහු ඊළඟ පිරවිල්ලට යනවා ස්ලිප් ස්ටිච් එකකින්. ඊළඟට දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවන ආපහු අපි දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්න අවසානය වෙනකම්. මේ විදිහට අවසාන වෙනකම් දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ දම්වැල් 3ක් ගොතලා අනිත් පැත්ත හරවගෙන දෙවෙනි දම්වැලේ ඉඳන් පටන්ගෙන අපි දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්න ඕන. ඊළඟට එක පිරවිල්ලක් මගහැරලා ඊළඟ පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ඊළඟ පේලිය ගොතන්න ඊළඟ පිරවිල්ලට යනවා ස්ලිප් ස්ටිච් එකකින්. දම්වැලක් ගොතලා අනිත් පැත්ත හරවලා දෙපට පිරවිලි එකකට එක ගානේ අපි ගොතා ගන්න ඕන දිගටම. දම්වැල් 3ක් ගොතලා අනිත් පැත්ත හරවනවා. දෙවෙනි දම්වැලේ ඉඳන් අපි දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. ඊළඟට එක පිරවිල්ලක් මගහැරලා ඊළඟ පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ඊළඟට ඊළඟ පිරවිල්ලට යනවා ස්ලිප් ස්ටිච් එකකින් දම්වැලක් ගොතලා අපි දෙපට පිරවිලි එකකට එක ගානේ අවසාන වෙනකන් ගොතා ගන්න ඕන. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ ආපහු දම්වැල් 3ක් ගොතලා අනිත් පැත්ත හරවනවා. දෙවෙනි දම්වැලේ ඉඳන් අපි දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. මේ විදිහට දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගත්තට පස්සේ දැන් අපිට තියෙන අවසාන පිරවිලි දෙක මෙතන පිරවිලි දෙක දැන් අපි කලින් වතාවේ මේ විදිහට දෙපට පිරවිලි ගොතලා එක පිරවිලක් මගහැරලා ඊළඟ පිරවිල්ලට තමයි ස්ලිප් ස්ටිච් එක යොදාගත්තේ. මෙතන දැන් මේ අවසාන පිරවිලි දෙකේදී එහෙම කරන්නේ අපි දැන් මේ පේලියේ එතන තියෙන පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකක් ගොතා ගන්නවා. ඊළඟ පිරවිල්ලට යනවා ස්ලිප් ස්ටිච් එකකින්. ඊළඟට අපි දම්වැලක් ගොතලා දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. මේ අවසාන පේලියේදී අපි දම්වැල් 3 ගොතන්නේ නැහැ. අවසානයේ වෙනකන් දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතලා නූල කපලා අයින් කරගන්න. දැන් අපි මේ විදිහට කොටස් ටික ගොතා ගත්තට පස්සේ මේ කොටස් ටික සම්බන්ධ කරගන්න ඕනේ. ඇඟ කොටසේ මෙන්න මේ විදිහට වක්‍රව තියෙන පැත්ත අපි බඩ පැත්තට ගන්න ඕන. බඩ කොටසට මේ විදිහට මේ තියෙන්නේ උඩ කොටස.
මේ විදිහට දැන් අපි ඔළුව සම්බන්ධ කරගන්න ඕන. මෙතන 1යි 2යි 3යි 4යි 3 වෙනි රවුමයි 4 වෙනි රවුමයි අතර ඔයාලා මේ ඔළුව කොටස තියාගන්න. මේ විදිහට ඉස්සෙල්ලා ඔයාලා මේ විදිහට ඇල්පිනිති වලින් තියලා බලන්න හරියට කෙලින් තියෙනවද කියලා. මේ විදිහට දැන් අපි මේක වටේ මහ ගන්න ඕන. මුලින්ම ඔයාලා මේ ඉස්සරහ කොටස මහ ගන්න ඕන. මේ විදිහට මේ කොටස මහගත්තට පස්සේ ඊළඟට ඔයාලා පුළුවන් තරම් මේ පිටිපස්ස කොටස මේ විදිහට ඇදලා මහ ගන්න ඕන. ඔළුව කෙලින් තියාගන්න මහ ගන්න.
මේ විදිහට අපි බෙල්ල කොටස මහගත්තට පස්සේ තටු දෙකත් සම්බන්ධ කරගන්න ඕන. මම දැන් තට්ට පුතන විදිහ ඔයාලට කියලා දුන්නා. මේ විදිහට ඔයාලා මෙතන 1යි 2යි 3යි 4යි 5 වෙනි රවුමට මේ විදිහට තටු දෙක දෙපැත්තෙන් තියාගෙන ඔයාලට මහ ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අලව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලා තටු දෙක මේ විදිහට එන්න තියාගන්න. නැත්නම් ඔයාලට පාල්ලෙහාට කරලා තව තියාගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහකට මෙන්න මෙතන මේ විදිහට සම්බන්ධ වෙන විදිහට හෝ එහෙම නැත්නම් පහළට එන විදිහට ඔයාලට තටු දෙක තියාගන්න පුළුවන්. හැම වෙලෙම දැන් ඔයාලට මම තටු දෙක ගොතනකොට කියලා දුන්නා. අපි මුලින්ම දම්වැල් 6ක් ගොතලා දෙවෙනි දම්වැලේ ඉඳන් දෙපට පිරවිල එකකට එක ගානේ ගොතා ගන්නවා. ඊළඟට එක පිරවිල්ලක් මග ඇරලා ඊළඟ පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරලා ඊළඟ පිරවිල්ලට ගිහිල්ලා අපි ආපහු දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්න. එතකොට මේ පිරවිලි ඔයාලා ගොතනකොට අනිවාර්යයෙන්ම මේ පේලියේ තියෙන පිරවිලි ගානම ගොතා ගන්න. එකක්වත් වැඩියෙන් ගොතන්න එපා. එතකොට අපිට තටුව මේ හැඩේ ගන්න බැරි වෙනවා. පිරවිලි වැඩි වෙනකොට මේ විදිහට අපිට ගොඩාක් නැමිලා තමයි තටුව එන්නේ. ඒක නිසා අනිවාර්යයෙන් දැන් මෙතන 5යි ඊළඟටත් 5ක් ඒ පිරවිලි වලටම පිරවිලි 5ක් ගොතලා ඊළඟට දම්වැල් 3ක් ගොතලා දෙවෙනි දම්වැලේ ඉඳන් ගොතනවා. එතකොට ඊළඟ පේලිය අපිට එන්නේ පිරවිලි 7යි. ඒ විදිහට දෙකෙන් දෙකට තමයි වැඩි වෙන්නේ. අපි එක පේලියක් ගොතලා අවසානයේ දම්වැල් 3ක් ගොතලා ඊළඟට දෙවෙනි දම්වැලේ ඉඳන් ආපහු අපි මේ පැත්තට ගොතා ගන්න. එතකොට හැම පේලියම පිරවිලි දෙක ගානේ තමයි වැඩි වෙන්නේ. ඒ වැඩි වෙන ගානට මිස ඊට වැඩිය ගොතන්න යන්න එපා ඔයාලා. ඒ ගානටම ගොතලා ස්ලිප් ස්ටිච් එකකින් පිරවිල්ලක් මග ඇරලා ඊළඟ පිරවිල්ලට සම්බන්ධ කරගන්න ඕන. මේ විදිහට තටු දෙකක් සම්බන්ධ කරගත්තට පස්සේ මම මෙතන පුංචි හොටක් මහගෙන තියෙනවා. වූල් දෙපොට දාලා ඔයාලා දෙපාරක් තුන් පාරක් ඔයාලා මේ විදිහට මහ ගන්න පුංචි හොටක්. ඒ වගේම ඇස් දෙක සම්බන්ධ කරගෙන තියෙනවා. දැන් ඊළඟට මේ විදිහට ගොතා ගත්තට පස්සේ මේකට අපි කකුල් දෙක සම්බන්ධ කරගන්න ඕන. කකුල් දෙක ගොතා ගන්න මුලින්ම අපි දම්වැල් 4ක් ගොතා ගන්න ඕන. දම්වැල් 4ක් හෝ 5 3යි 4යි දම්වැල් 5ක් ගොතාගමු. දම්වැල් 5ක් ගොතාගෙන දෙවෙනි දම්වැලේ ඉඳලා දෙපට පිරවිලි හරි එහෙම නැත්නම් ස්ලිප් ස්ටිච් එකෙන් හරි අපි ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි හෝ එහෙම නැත්නම් ස්ලිප් ස්ටිච් මේ විදිහට ඊළඟට ආපහු මෙතන ඉඳන් දෙපට පිරවිලි දම්වැල් 5ක් ගොතනවා. ඒකට දෙපට පිරවිලි ගොතා ගන්නවා. මේ විදිහට දෙවෙනි දම්වැලේ ඉඳන් පටන් අරගෙන ඊළඟට මෙතන පළවෙනි පිරවිල්ල මුදුනට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගන්නවා. ඊළඟට ආපහු අපි දෙපට මේ දම්වැල් 5ක් ගොතා ගන්න. දම්වැල් 5ක් ගොතාගෙන දෙවෙනි දම්වැලේ ඉඳන් දෙපට පිරවිලි එකකට එක ගානේ ගොතා ගන්නවා. ඊළඟට මෙතනට සම්බන්ධ කරගන්නවා. මේ විදිහට මේ ඔයාලට මේ පිරවිලි වැඩි කියලා හිතනවා. කියන්නේ දෙපට පිරවිලි වැඩි කියලා හිතනවා නම් අපිට ස්ලිප් ස්ටිච් එකකින් කරගන්න පුළුවන් මේ විදිහටම. දම්වැල් 5ක් ගොතනවා. දම්වැල් 5ක් උතර අපි ස්ලිප් ස්ටිච් යොදාගෙන ආපස්සට එනවා. මේ විදිහට ඊළඟට මෙතන අපි ආපහු දම්වැල් 5ක් ගොතනවා. දෙවෙනි දම්වැලේ ඉඳන් අපි ස්ලිප් ස්ටිච් වලින් ආපහු මුලට එනවා. මේ විදිහට ඊළඟට මෙතන පිරවිල්ලට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ආපහු දම්වැල් 5ක් ගොතනවා. දම්වැල් 5ක් ගොතලා දෙවෙනි දම්වැලේ ඉඳන් අපි ආපහු මුලට ස්ලිප් ස්ටිච් වලින් එනවා.
මේ විදිහට ඊළඟට තන මුදුනට සම්බන්ධ කරගන්නවා ස්ලිප් ස්ටිච් එකකින්. මේ විදිහට අපිට කකුල හදාගන්න පුළුවන්. දැන් හැබැයි මේ විදිහට වූල් එකකින් මේ විදිහට තනිපොට දාලා ගෙතුවොත් අපිට මේ කුරුල්ලට දරා ගන්න බැරි වෙනවා. සාමාන්‍ය මේ විදිහට ඉට්ටවල තියෙනකොට මෙන්න මේ විදිහට නම් තියාගන්න පුළුවන්. දැන් ඔයාලට මේ විදිහට නැතුව මෙහෙම තියාගන්න පුළුවන්. එහෙමත් නැතුව ඔයාලට හිට ගස්සලා තියන්න ඕන. ඔයාලා මේ කොටසට කම්බියක් යොදා ගන්න. මේ තියෙන අපි දෙපට පිරිවිලි වලින් ගොතලා දෙපට පිරිවිලි වලට වඩා මෙන්න මේ විදිහට ස්ලිප් ස්ටිච් එකකින් ගොතනවා නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට කැමති විදිහට ගොතා ගන්න පුළුවන්. ඒ වගේම දැන් මම මෙතන කිව්වේ ඔයාලට මේ විදිහට තියනවට වඩා ඔයාලට හොඳයි කම්බියක් යොදාගෙන ඔයාලට මේ දේ කරගන්නවා. ඒ කියන්නේ මෙහෙම දැන් මේ විදිහට තියෙනවා නම් කමන්නේ. ඔයාලට දැන් මේක හිට ගස්සලා තියන්න ඕන කියලා හිතෙනවා නම් ඔයාලා අනිවාර්යෙන් මේකට කම්බියක් යොදා ගන්න. කම්බියක් තියෙන ගමන් ගොතා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක ගොතලා ඉවරලා ඔයාලට කම්බියක් ඇතුල් කරලා ඊට පස්සේ මේකට සම්බන්ධ කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට කැමති විදිහට කකුල් යොදා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මම මෙන්න වෙන කුරුල්ලෙක් තියෙනවා. මේ කුරුල්ලට මම කම්බිය අරගෙන කම්බිය කකුලක් විදිහට හදලා ඊට පස්සේ කම්බිය වටේ වූල් ඔතලා තියෙනවා. ගම් ගාලා වූල් ඔතලා ඒ විදිහට කකුල හදාගෙන තියෙනවා. මේ ඉන්නේ මේ විදිහට තවත් ගොතපු කුරුල්ලේ. මේ කුරුල්ලගේ පැටර්න් එකට අපිට ඕනම කුරුල්ලෙක් ගොතා ගන්න පුළුවන්. ගිරවෙක්, මයිනෙක්, සැලලිහිණියෙක්, ඒ වගේම කාකෙක් හරි ඕනම කුරුල්ලෙක් මේ හැඩයෙන් අපිට ගොතා ගන්න පුළුවන්. වර්ණ වෙනස් කරලා ඕනම විදිහකට අපිට ගොතා ගන්න පුළුවන්. මෙන්න මේ පැටර්න් එකට මම මේ පැටර්න් එක ඔයාලට ඉදිරි වීඩියෝ එකකදී කියලා දෙන්නම්. එතකොට ඔයාලට ඕනම කුරුල්ලෙක් මේ විදිහට ගොතා ගන්න පුළුවන් පාට වෙනස් කරලා. දැන් එහෙනම් ඔයාලට කකුල් සම්බන්ධ කරගෙන ලස්සන්ට මේ කුරුල්ල හදා ගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට පාට යොදා ගන්න. මම මෙතන සුදු පාට යොදාගෙන පුංචි පරවි පැටවියක් විදිහට තමයි මම ගොතාගත්තේ. ඉතින් ඔයාලට කැමති වර්ණ යොදාගෙන අලංකාර කරගන්න. ඔයාලට කැමති විදිහට මේ ආකෘතිය ඔයාලට කැමති කුරුල්ලෙක් විදිහට වෙනස් කරගන්න පුළුවන්. මෙතන මේ පිහාටුවත් ඔයාලට දැන් මම මෙතන දෙපට පිරවිලි වලින් ගොතාගෙන යනවා. මේ කොටස ගොතාගෙන ඊට පස්සේ දෙපට පිරවිලි වලින් අපි ගොතාගන්නේ අපි දෙපට පිරවිලියෙන් ගොතලා ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා. ඒ විදිහට ඔයාලට දැන් මෙතනට මේ විදිහට අමුණන්නේ නැතුව ඔයාලට තීරු විදිහට ගොතා ගන්නත් පුළුවන්. දැන් මෙතන මේ කොටස ගොතලා ඉවරලා ඔයාලට දෙපට පිරවිලි තීරු විදිහට ගොතා ගන්න පුළුවන්. ඒ කියන්නේ මම කියන්නේ මේ විදිහට එකට වෙන්නේ නැතුව වෙන වෙනම තීරු හිටින විදිහට ඔයාලට මේ පිහාටුව ගොතා ගන්නත් පුළුවන්. මේ තට්ට ගොතා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදිහකට යොදා ගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතන බෙල්ලේ පුඩ්ඩක් වී හැඩයට පුංචි තව ඔයාලට කැමති පාටකින් හැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මේ කුරුල්ලව තව ලස්සන කරගන්න පුළුවන්. හොට දානකොට බය වෙන්න එපා. ඔයා දෙපට නූල දාලා ඔයාලා ටිකක් මේ එකතැන මේ විදිහට පිරවිලි දෙකක් අල්ලලා මෙහෙම දෙපැත්තට ඔයාලා ඉදි කට්ටෙන් මේ මහන්න. ඉදි කට්ටෙන් දෙපැත්තට ටිකක් නූල එහා මෙහා කරන්න. එතකොට ඔයාලට මේ විදිය පුංචි හොටක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඇස් කැමති විදියට සම්බන්ධ කරන්න. ඒ වගේම ඔයාලට කැමති විදියට ඔයාලා මේ කුරුල්ලට පාට යොදා ගන්න. මම මෙතන පුංචි පරවියෙක් විදියට තමයි මේ පාට සුදු පාට යොදාගත්තේ. ඉතින් ඔයාලට කැමති විදියට පාට යොදාගෙන මේ කුරුල්ලා නිර්මාණය කරන්න. එහෙනම් ඔයාලත් මේ කුරුල්ලා ගොතලා බලන්න. ගොතලා ෆොටෝස් අරන් මගේ Facebook group එකට එවන්න. අපි තවත් අලුත් නිර්මාණයකින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.